අද අපි යමු ජපානයේ තියෙන Hardoff එහෙමත් නැත්නම් off house කියන ප්‍රසිද්ධ second hand බඩු තියෙන shop එකට. 本当にありがとうございます。මේකයි සෙක්ෂන් ගොඩක් තියෙනවා. අපි මුලින්ම යමු මියුසික් අයිටම් තියෙන පැත්තට. මේ තියෙන්නේ මේකේ ගිටාර්, පියානෝ, වයලින්, එතනින් ගියාම ඕගන්, ඒ වගේ සියලුම බඩු මෙතන ගන්න තියෙනවා. ඇත්තම කිව්වොත් මියුසික් ගෲප් එකකට එහෙම නැත්නම් බෑන්ඩ් එකකට අවශ්‍ය කරන හැම දෙයක්ම මෙතන ගන්න තියෙනවා ඊටාම අඩු මුදලකට. අපි දැන් යමු පිරිමි ළමයි ගොඩක්ම කැමති පැත්තකට. මෙතන තියෙනවා ඊටාම අඩු මුදලකට කම්පියුටරයකට අවශ්‍ය සියලුම බඩු. ඒ කියන්නේ කම්පියුටරේ චාර්ජර් කේබල් එකේ ඉඳලා හැම දෙයක්ම. ඒ විතරක් නෙමෙයි ෆෝන් වලට අවශ්‍ය බෑක් කවර්ස්, එතකොට ෆෝන් ස්ටෑන්ඩ්, ඒ වගේ හැම දෙයක්ම මෙතන තියෙනවා ඊටාම අඩු මුදලකට. සමහරලාට ෆෝන් කේබල් එකක් එහෙමත් නැත්නම් ලැප්ටොප් චාර්ජර් එකක් යෙන් 330ක් 110ක් අතර වෙනකොට මෙතනින් ගන්න පුළුවන්. මේ උඩ තියෙන ගොඩක් මොනිටර්ස්, ලොකු මොනිටර් වර්ග තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ හાર્ඩ්වෙයාර්. ඒ කියන්නේ අපිට අවශ්‍ය ටූල් බොක්ස්, ඒ වගේම ග්‍රයින්ඩර්ස්, ඒ වගේ ගොඩක් කන්ස්ට්‍රක්ෂන් පැත්තට අදාළ වෙන උපකරණ තමා මෙතන තියෙන්නේ. එදිනෙදා අපේ ගෙවල් දොරවල් වල ඇණයක් අහගන්න අවශ්‍ය වෙන මිටියක්, ඒ වගේ දේවල් මෙතන ගන්න තියෙනවා. මේ තියෙන්නේ printers. ඊටාම හොඳ වර්ගයේ printers අඩු මුදලකට මෙතනින් ගන්න පුළුවන්. වලට පේනවා සමහර printers HP ඒ වගේ තියෙන්නේ. මේ තියෙන්නේ iPod. එහෙමත් නැත්නම් අපි මියුසික් අහන්න පුළුවන් මියුසික් අපිට පෙන් එකකින් හරි දාගෙන අහන්න පුළුවන් උපකරණ තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ ලැප්ටොප්. ලැප්ටොප් මෙතන HP, Dell, Sony, ඒ කියන්නේ made in Japan හැම ලැප්ටොප් එකක්ම මෙතන ගන්න තියෙනවා. මේ තියෙන්නේ කැමරා. කැමරා නම් ගොඩක් වෙලාවට පාවිච්චි කියන්නේ කැඩිච්ච ගොඩක් කැමරා තියෙනවා. සමහර කෑලි අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඇසෙම්බල් කරලා තමයි මෙතනින් කැමරාවක් නම් අපි ගන්න වෙන්නේ. මේ තියෙන්නේ ඩෙස්ක්ටොප් අයිටම් වල CPU එක. CPU නම් ගොඩක් ටිකක් විතර ගණන් මේ තියෙන්නේ ජපානයට ඇවිල්ලා හැමෝම ගන්න ආස කරන ගන්න බලාපොරොත්තු වෙන Mac එහෙමත් නැත්නම් Apple මාදිලියේ උපකරණ. මේ තියෙන්නේ Apple මාදිලියේ iMac laptop ඒ වර්ග. මෙතන තියෙනවා Apple මාදිලියේ tab, එහෙමත් නැත්නම් ෆෝන්, Apple charger, ඒ වගේ දේවල්. Apple hand free, iPod, earbuds, ඒ හැමදේම මෙතන ගන්න තියෙනවා.
来店いただきまして誠にありがとうございます。ඊළඟට යන්නේ ගේම් ගහන ආසයට ආස කරන තැනකට. මෙතන තියෙනවා ගේම් ගහන කෙනෙක්ට අවශ්‍ය කරන හැමදේම. ගේම් CD, එතකොට ගේම් ඩිස්ක්, ඒ වගේ හැම දෙයක්ම මෙතන ගන්න තියෙනවා ගේම් ගහන ආසයට. අපි ඊළඟට යන්නේ පොඩි ළමයින් ආස කරන තැනකට. පොඩි ළමයි විතරක් නෙමෙයි මේ දවල් වලට ලොකු අයත් ආසයි. මෙතන තියෙන ඔක්කොම ටොයිස් වර්ග. ටොයිස් කියන්නේ ඇනිමේ. මෙයාලගේ ප්‍රසිද්ධ ඇනිමේ මංගා කැරක්ටර්ස් වල ටොයිස් තමයි මෙතන තියෙන්නේ. මේ තියෙන්නේ කෑල් ළමයි ගොඩක් ආස කරන පැත්තක්. ඒ තමයි ඇඳුම්. මෙතන තියෙන කිඩ්ස් කියන්නේ පොඩි අයගේ ඇඳුම් වල ඉඳලා ලොකු අයගේ ඇඳුම් යනකම් තියෙනවා. ඒ විතරක් නෙමෙයි ලස්සන ලස්සන සපත්තු වර්ග ඒ හැමදේම මෙතන ගන්න තියෙනවා. මේ තමා වැඩිහිටියන්ගේ ඇඳුම් තියෙන ඒරියා එක. මේ සපත්තු වර්ග. ගෙවල් ලස්සනට තියාගන්න ආසයට ඕනේ කරන බඩු මෙතන තියෙනවා. මේ තියෙන්නේ වීදුරු බඩු. ඒව නම් ටිකක් ගණන් හැබැයි මෙහි. ෆර්නිචර් අයිටම් මේක චුට්ටක් විතර ගණන් වැඩි.